අඹ දමනාරං පෑ පොල් දෙල් සපුෂ්ප ශාකයි මඩු මී වන අපුෂ්ප වේ. අඹ දමනාරං පෑ පොල් දෙල් සපුෂ්ප ශාකයි මඩු මී වන අපුෂ්ප වේ. පුෂ්ප පිපේ නම් සපුෂ්ප පුෂ්ප නොමැති නම් අපුෂ්ප පුෂ්ප පිපෙන ශාකවලයි බීජ සැදෙන්නේ. පුෂ්ප පිපේ නම් සපුෂ්ප පුෂ්ප නොමැති නම් අපුෂ්ප පුෂ්ප නොමැති ශාකවලට බීජ නොමැත්තේ. මුල් කඳ පත්‍ර පුෂ්ප ඵල බීජ යන කොටස් සපුෂ්ප ශාකයක තිබේ. මුල් කඳ පත්‍ර පුෂ්ප ඵල බීජ යන කොටස් සපුෂ්ප ශාකයක තිබේ. මූල පද්ධති දෙකක් තිබෙන්නේ තන්තු මුදුන් ලෙසටයි. මූල පද්ධති දෙකක් තිබෙන්නේ තන්තු මුදුන් ලෙසටයි. විවිධ මුල් ඇති විවිධ වැඩ ඇති, විවිධ වැඩ ඇති විවිධ මුල් ඇති, හඳුනා ගනිමු හොඳින් පත්‍රවල කොටස් බොහෝ ඇත්තේ, පත්‍රවල කොටස් බොහෝ ඇත්තේ. පත්‍ර තලය නොබෙදී සරල බෙදුණු විටදී සංයුක්තය පත්‍රයි ආහාර සදන්නේ. පත්‍ර තලය නොබෙදී සරල බෙදුණු විටදී සංයුක්තය පත්‍රයි ආහාර සදන්නේ. වායව කඳන් පසෙන් උඩ පස යට භූගත ලෙස සඳහන් වැඩෙන්නේ. ඉටුවන කාර්ය විවිධයි විවිධ නම් ලබයි කඳන් මෙලෙස වෙන්නේ. පත්‍ර බීජ පරණ මෙලෙස විවිධ වර්ග හැඳින්විය හැක පියලි ගණන අනුව බීජ වර්ග කරන්නේ. පත්‍ර බීජ පරණ මෙලෙස විවිධ වර්ග හැඳින්විය හැක පියලි ගණන අනුව බීජ වර්ග කරන්නේ. අඹ දමනාරං පෑ පොල් දෙල් සපුෂ්ප ශාකයි මඩු මී වන අපුෂ්ප වේ. අඹ දමනාරං පෑ පොල් දෙල් සපුෂ්ප ශාකයි මඩු මී වන අපුෂ්ප වේ..